මහතාට මං ආරාධනා කරනවා නිවේදන කටයුතු මෙතන ඉදිරියට කරගෙන යන්න. බොහොම ස්තුතියි අපේ ආදරණීය යාළුවා තරංග. අවුරුදු ගානක මිත්‍රත්වයක් තියෙන ස්තුතියි. ඒ වගේම තමයි වරකපිටිය කියලා කියන්නේ මගේ ගම වගේ. මේ ගමේ ඉතාමත්ම දීර්ඝ කාලයක් තිස්සේ බොහෝ හිතවත්කම් රාශියක් සංගීතය විතරක් නෙමෙයි හැම පැත්තෙම හිතවත්කම් රාශියක් තියාගෙන ඉන්න වරකපිටිය ගමේ අපි ආදරණීය රසිකාවන්ට ප්‍රාර්ථනා කරනවා සුබ දවසක් වෙන්න කියලා. ඒ වගේම තමයි පසුපසින් මගේ ආදරණීය මිත්‍රයෝ ටික කපින මල්ලි, නිශාන්ත, තවත් මල්ලියෙක් ඉන්නවා. ලහිරු මල්ලි, සඛියෝ සංගීත කණ්ඩායම සූදානම් වෙලා ඉන්නවා. හෙට පහන් වනතුරු ඕගොල්ලන්ගේ ගී පිපාසාව නිවන්නට ඉතාමත්ම මිහිරි ලයාන්විත සංගීත රිද්මයක් ගෙන එන්නට හොඳ අත්පොළ සන්නාදයක් දෙන්නකෝ. එක්සත් මිතුරු හවුලටයි සඛියෝ සංගීත කණ්ඩායමටයි. මදි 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 මදි. ඔහොම නෙමෙයි. මම 1 2 3 කියනවා. වරකපිටිය හෙල්ලෙන්න ගහන්න ඕන. 1 2 3. විසිල් එකකුත් එක්ක. රයිට්. අපි ආරාධනා කරනවා මේක විශේෂ ගීතයක් වරකපිටිය මිතුරු හවුලේ අපේ ආදරණීය ගායක ගායිකාවන් එන වේදිකාවට මුල්ම ගීතය සඛියොත් එක්ක අපි ගායනා කරන්න බලාපොරොත්තු වෙනවා. එන වේදිකාවට සඛියෝ එක්ක අපි සිංහල ජය ගීත හඬට ගීතය ගායනා කරන්න ආරාධනා කරනවා එන්න අපේ මිතුරු හවුලේ සියලු දෙනාම.